මස් ඔන්න සුලාට මස් ටිකක් හම්බුණා. බැටළු මස් ටිකක් තමයි හම්බුනේ. අපි මේක මුලින්ම හොඳට හොදගෙන ඉමු එකල බලමු මේක මොනවද හදාගන්නේ කියලා. පේස්ට් එකට අපිට අවශ්‍ය කරනවා ලුණු, ගම්මිරිස්, කහ, මිරිස් කුඩු, බෙදපු 3-5. අමු මිරිස්, රතු ලුණු, සුදු ලුණු, කරපිංච, එනසල්, ගොරක, සියඹලා, ඉඟුරු, පුරුදුපොතු, කරාබු නැටි, කරපිංච. අපි මේ පේස්ට් එක හදාගන්න මේ හොඳට වංගෙඩියට දාලා කොටා ගන්න ඕන. මේ විදිහට අපි වංගෙඩියට කලින් කතා කරපු අවශ්‍ය සියලු දේවල් දාලා මේ විදිහට මේක හොඳට කොටා ගන්නවා. අවශ්‍ය නම් වතුර ටිකක් හරි තෙල් ටිකක් හරි දාගත්තට ගමන්නේ. මම මේ විදිහට පොඩි වතුර පොඩ්ඩක් පාවිච්චි කරනවා. දැන් පේස්ට් එක හොඳට හැදිලා තියෙන්නේ. මේක තවත් වඩා සාර්ථකයි. අපි දලිය අඹර ගන්න පුළුවන් නම් මේක තවත් හොඳයි. අපි දැනට මේ විදිහට තමයි කරගත්තේ. ඔය විදිහට අපි හදාගත්ත පේස්ට් එක අපි මස් ටිකත් එක්ක හොඳට මික්ස් කරගන්නවා. දැන් මේක විනාඩි 20ක් විතර අපි තියලා තියමු. ඊට පස්සේ අපි මේක තෙලට දානවා. මේ විදිහට අපි තෙලට දාපු මස් ටිකට වතුර ටිකක් එකතු කරගන්නවා. වතුර අඩු කෝපයක් විතර එකතු කරගන්න. මේක හොඳට පැන්වෙන්න ඕන නිසා ගොඩාක් වතුර එකතු කරගන්නවා. අපි මේක උයාගන්න අවශ්‍ය කරපු සියලු දේවල් වල ප්‍රමාණය මම පාත ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මම මේකට දැන් තක්කාලි එකතු කරගන්නවා. මෙතෙන්දි තක්කාලි ගෙඩි දෙකක් විතර අපි එකතු කරගමු. ඔන්න බෙටර් මස් කරි එක අපි හදාගෙන ඉවරයි. අපි එහෙනම් කාලම රස බලමු. මේ eat with Sula.